ලංකාවේ කොහෙවත් මේ ගානට 12000 1000යි 2000යි 3000යි 4000යි 5000යි 6000යි 7000යි 8000යි 9000යි 10000යි 11000යි 12000යි. ඔන්න ඉතින් අපි ඇවිල්ලා තියෙන්නේ රුපියල් 12000ට 3D carpet එකක් තියෙන තැනක් හොයාගෙන. එන්න යන්න මාත් එක්ක. පේනවනේ වාහනයක් තියෙනවා ඔතන. පිටත් වෙන්න හදන්නේ. අපි ගිහිල්ලා බලමු. Excuse me sir, පොඩ්ඩක් කතා කරන්න පුළුවන් නේද? මොකද්ද? සර් කොහොමද ඉතින්? ඉන්නවා. සර් මට දැනගන්න පුළුවන්ද රුපියල් 12000ට 3D carpet එකක් ගන්න තියෙන තරම් සර් දන්නවද? අර 3D carpet එක මේ වගේ එකක්? ඔව් සර් ඔය වගේ එකක්. මේ කාපට් එක ඔය 12000ට ගන්න තියෙන්නේ. සර් එහෙම තරක් දන්නේ නැද්ද? නෑනේ. වත් මේ උදේ මොනවද මේ කරන්නේ? මේක ගන්නම 30000ක් ගියා. හරි සර් ගොඩක් ස්තුතියි අපිට ඒ ගැන දැනගන්න තමයි ඕන උනේ. අර මගේ කාලෙත් ගියා. හරි සර් හරි සමා වෙන්න සර් හරි. ඒ අතනත් කෙනෙක් ඉන්නවා පේනවා. අපි ගිහිල්ලා බලමු. එයා දන්නවද 12000ට 3D carpet ගන්න තියෙන තැනක් කියලා. එන්න යන්න මාත් එක්ක. අයියේ අයියේ පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? කතා කරන්න පුළුවන්ද පොඩ්ඩක්? ඔව් කියන්න. කොහොමද අයියේ? හොඳින් ඉන්නවා. අයියේ 12000ට 3D carpet ගන්න තියෙන තැනක් දන්නවද? මොකද්ද මේ? චාමර එකේ ඔව් චාමර එකේ අයියේ. මං පිස්සෙක් වගේ පේනවා. මං පිස්සෙක් වගේ පේනවා මල්ලි. නෑ නෑ අයියේ 12000ට මම මෙහෙම ගන්න පුළුවන් තැනද? 12000ට මගෙන් අහන්නේ. ඔව් අයියේ නෑ දැන් ඒක මේ අපි දැනගන්න චාමර ටික කියලා තියෙනව නේද? ඔයාලගෙන් 12000ට දෙන්නේ වෙන කවුරුත් දෙනවද? වෙන කවුරුත් දෙනවද? මල්ලි මේ හරි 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 ජය වේවා. ජය ගොඩක් ස්තුතියි හරි ගොඩක් ස්තුතියි හරි හරි ගොඩක් ස්තුතියි හරි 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 අම්මෝ. ඉතින් පේනවනේ රුපියල් 12000ට 3D carpet ගන්න තියෙන්නේ චාමර ස්ටිකර් අපි ළඟ විතරයි. ලංකාවේ කොහෙවත් මේ ගානට රුපියල් ඔය 12000 ඒයි.